දෙනදාහක් ඉස්සරහා සචින නිදන්සලයක වේදිකාවේ නටපු ශිහන් මිහිරංගට සුරුපි පියුමි හංසමාලේ තුර්කීනම් කියපු වෙනස්ම කතාව. වසර 18ක් පුරාවට ප්‍රේක්ෂක ආදරය එකල සිට ලැබෙන සුපිරි ගායන තරුව ශිහන් මිහිරංගයි කිසිදු අයස් බේදයකින් තොරව අදටත් ඔහුට එදා වගේම රසික ආදරය හා ආකර්ෂණය ලැබෙනවා. ඩ්‍රීම්ස් ඔෆ් ශිහන් කොන්සර්ට් එක නැරඹීමට දහස් ගණනක් රසික රසිකාවියන් පැමිණ තිබුණා. තරුණියන් ශිහන්ට රතු රෝසමල් දහස් ගණනක් ලබා දී තිබුණා. කලාතරු රසක්ද හරිම ආසාවෙන් ශිහන්ගේ ප්‍රසන්ගේ නැරඹීමට පැමිණ තිබුණා. ඒ අතරින් දෙරණ නිවේදිකා සචින නිපුන්සලා රතු රෝසමලක් රැගෙන වේදිකාවට ඇවිත් ශිහන් සමග එදින රංගනය කාතරත් කතා බහට ලක්වුණා. කවුරුත් අගය කරා. ඉතින් කලාවට බොහොම ලැබි චරිතයක් තමයි පියුමි හංසමාලි කියන්නේ. පියුමි හංසමාලිගේ අවාසනාවකට වගේ ඇය මේ දිනවල තුර්කියේ සිටින නිසා ශිහන්ගේ ප්‍රසංගයට සහභාගී වීමට නොහැකි වී තිබුණා. නමුත් පියුමි හංසමාලි ඇගේ සමාජ මාධ්‍යයේ ශිහන් පිළිබඳව අපූරු සටහනක් තබමින් පවසා තිබුණේ මෙවැන්නා. රියලිටි ෂෝ එකකින් ඇවිත් දිනලත් නැතුව ලංකාවේම කෙල්ලන්ගේ ක්‍රෂ් එක වෙලා ලංකාවේම කොල්ලන්ගේ පොදු සත්තර වෙලා ආපහු ඒ කොල්ලොන්ගේම ආදරය දිනාගෙන කසාදත් බැඳලා ළමයිනොත් හදලා අර කිව්ව කොල්ලන්ගේ කෙල්ලන්ගේ අම්මලාගේ තාත්තලාගේ නැන්දලාගේ මාමලාගේ සියලාගේ ආච්චිලාගේ චේරෝගෙම සුපර් ස්ටාර්ට් වෙලා අවුරුදු 18කටත් පස්සේ එතා වගේම රෝසමල් ලොරියක් ගෙදර අරන් යන ගානට ස්ටාර් කෙනෙක් වෙන්න පුළුවන් වුණේ එකම එක මිනිහටයි. ඔය පින්තූරින් ඉන්නේ එයා.